Hi! Another vlog එක නම් අරන් ආවේ අපේ පොඩි රහසිගත වැඩක් අපි plan කරලා කරපු විදිය පෙන්වන්න. රහසිගත වැඩක් කියන්නේ අද අපේ සුසුපන්ගේ birthday එක. ඉතින් ඊයේ හවස එක පාටම සුසුපන් call කරලා හදිසියෙම ඇහුවා අපි එකතු වෙලා දවල් කෑම හදලා කමුද කියලා අපේ ගෙදර ගිහිල්ලා. එයා දන්නේ නැහැ අපි එයාගේ birthday එක මතක තියාගෙන ඉන්නවා කියලා. මොකද චීනේ අපේ වගේ අපි දැන් පාවිච්චි කරන මේ සාමාන්‍ය කැලෙන්ඩර් එකෙන් නෙවෙයි බර්ත්ඩේ එක කියන්නේ. ඔයාලා අහලා ඇතිනේ ලූනා කැලෙන්ඩර් එක. අන්න ඒකෙන් තමයි මෙයාලා බර්ත්ඩේ එක කියන්නේ. ඉතින් හැම අවුරුද්දකම එක එක දවස්වල තමයි බර්ත්ඩේ එක තියෙන්නේ. මේ අවුරුද්දේ මේ දවසේ තිබුණාට ඊළඟ අවුරුද්ද තියෙන වෙන දවසක. ඉතින් යාළුවොන්ට මතක තියාගන්න එක හරිම අමාරුයි. ඉතින් සූසුෆන් හිතාගෙන ඉන්නෙත් අපිටත් අමතක වෙලා කියලා. අපිත් ඉතින් සද්ද නැතුව එයා අපිට කෑම හදලා දෙන්නම් කියලා කිව්වා. අපිත් ඉතින් හා කියලා ෂේප් එකේ හිටියා සද්ද නොකර දන්න විදිහ අඟවන්න නැතුව. සුසුෆන්ට හොරෙන් උයන්න බඩු ටිකක් මදි ඒ ටික අරගෙන එන්නම් කියලා ලේයි ඉෂානියක්කයි දෙන්නත් එක්ක යුනිවර්සිටි එකේදීම ඒ දෙන්න වෙනම ගියා. අරගෙන බඩු ටික ගෙදරට එන්නම් අපිට ඉස්සෙල්ලා යන්න කියලා. ඊට පස්සේ දෙන කේක් එක අරගෙන ඇවිල්ලා කේක් එක එලියෙන් තියලා එලියෙන් කියන්නේ ගෙදර තියෙන ඉස්සරහම් පොඩි තැනක් එතනින් තියලා හොරෙන්ම ගෙදර ආව ඉතුරු බඩු ටික විතරක් අරගෙන ඒ අතර ඉතින් සුසුෆන් බරටම උයනවා. සුසුෆන් අපිත් එක්ක හැමදාම රණ්ඩු වෙනවා එයාගේ නම වැරදියට අපි කියනවා කියලා. හැමදාම එයා වෙලාව අරගෙන අපිට ප්‍රැක්ටිස් කරන එයාගේ නම කියන විදිය. ඉංග්ලිෂ් වලින් අපි සුසුෆන් කියලා ලිව්වට ඇත්තටම මේ නම සවුන්ඩ් කරන්නේ එහෙම නෙවෙයි. අපිත් ඉතින් විහිළුවට වගේ හැමදාම මෙයාව උස්සනවා නම වැරදියට කියලා. හැමෝම කැමති කෑමක් තෝරගන්න ඕන නිසා සුසුෆන් චිකන් ඕඩර් කරලා පාස්තා හදලා දෙවිදියකට පොකුම් පප් නැත්නම් ෆ්‍රයිඩ් රයිස් තමයි හැදුවේ. පරගෙදර මන්දු තිබිලා මං එයා ෆ්‍රයි කළා ඒ ටිකක් තිබ්බා. තාම සුසුෆන් හිතාගෙන ඉන්නේ අපිට එයාගේ බර්ත්ඩේ එක මතක නෑ කියලා. ඊට පස්සේ කෑම හිමිසරේ කන ගමන් සුසුෆන් ලොකු හතාවකට වැටුණා නිනයි හරුකයි එක්ක. ඒ අතර හිමිසරේ ලේ නැගිටලා ගිහිල්ලා එළිය තියෙන කේක් එක අරන් ආවා. ඊට පස්සේ ප්‍රාර්ථනයකුත් කරලා ඊට පන්තියන් ටික නිමුවා. එයා ගොඩක් සතුටු වෙනවා දැකලා අපි හැමෝටම ඉතින් සතුටුයි. එයා සතුටු වෙනවා දැකලා අපි යාළුවෝ ඔක්කොරම හරිම සතුටුයි. මොකද ඉතින් අපි හැමෝම ගොඩක් කලාට මෙහි තනියම නීතින් ඉන්නේ. ඉතින් පවුලේ අයත් නැතුව බර්ත්ඩේ එකක් තනියෙන් සමරනකොට ටිකක් දුක හිතෙනවනේ. සුසුෆන් තමයි මට පළවෙනි පන්තියට මෙහි ආවට පස්සේ හම්බුණු මගේ පළවෙනි යාළුවා තමයි සුසුෆන්. එයයි මමයි දෙන්නම එකම අවුරුද්දේ. ඒක නිසා අපි දෙන්න ඉක්මනින්ම යාළුවෝ වුණා මං හිතන්නේ. අපි යාළුවෝ හැමෝමත් කවදා හරි ඉගෙනගෙන හැමෝම එක එක තැන් වලට විසිරලා යයි. ඒත් කවදාවත් මේ ලැන්ග්වේජ් එකේ මතක අමතක වෙන්නේ නැහැ. කොහේ ගියත් අපි ළඟ තියාගන්න පුළුවන් හරිම වටින දෙයක් තමයි මතක කියලා කියන්නේ. සුසුෆන් යද්දිත් අපිට කියලා ගියේ ඒ දවස නම් එයාට කවදාවත් අමතක වෙන්නේ නැහැ කියලා. ඉෂානියක්කයි මමයි ඇරුණාම අනිත් හතර දෙනාම රටවල් හතරක. ඉතින් හිතන්නකෝ අපි යාළුවෝ වෙච්ච එක කොච්චර පුදුමයක්ද කියලා. අපිට හරියට භාෂාවවත් කතා කරගන්න බැරුව ඉංග්ලිෂ් කතා කරාට හැමෝටම ඉංග්ලිෂ් තේරෙන්නේ නැහැ. එයාලට කොරියන් ටිකක් පුළුවන් වුණාට සමහර වචන අපිට තේරෙන්නේ නැහැ. ඉතින් ජීවිතේ ඉස්සරහට කොහොම ගලාගෙන ගියත් මන් දන්නවා මේ ලැන්ග්වේජ් එකේ හම්බුණු යාළුවෝ ඒ වගේම කොරියට ආපු මුල්ම දවස්වල මතක හරිම ලස්සන මතක විදියට හැමදාම තියේවි කියලා. ලේටික් මනින්ම යන්න ඕන වුණ හින්දා
සුසුපුන් මේ කේක් කවන්න හදන්නේ එත්ලේ එපා කියනවා ෆොටෝස් ගන්න මං ගියාට පස්සේ මට කේක් ඕනේ නැහැ කියලා. ඒත් කොහොමාරි සුසුපුන් කේක් කවලම තමයි යව්වේ. වීකෙන්ඩ් එකට ලේ එයාගේ අක්කාවට යන හින්දා තමයි ඔය අපි කරන වීඩියෝස් වල ගොඩක්ම වීකෙන්ඩ් එකේ වගේ ලේ පේන්න නැත්තේ. එයාත් පළවෙනි පන්තියේදී මට හම්බුණු දෙවෙනි යාළුවා. ලේ ගියාට පස්සේ අපි කට්ටිය වාඩි වෙලා ඇති වෙනකන් කයිය ගගහා කේක් එක කෑවා. සුසුපන් තමයි මේ අලුත් ඉදි හොයාගත්තේ කේක් එක කපන්න නැතුව හැඳි වලින් ඇමෝමත් එක කමු කියලා. තාකි ඔකේ. ඕ. ඔලට තින්නවද මේ වගේ කොරියන් නාටිස්ලට පිස්සු වැටිච්ච කෙනෙක්? අපේ නම් ඒ ඉශානි අක්කා. අපි එකතුනත් අනිවාර්යෙන්ම අක්කගේ කැමති ආටිස් ගැන කතාවක් නම් අහන්නම වෙනවා. කේක් එක කන ගමන් කට්ටිය කතා වෙන්නේ දැන් ගෙදර යන්න කම්මැලි නිදිමතයි හොඳටම කියලා කාලා කාලා. ඊට පස්සේ අපි නිකමට කතා වුණා ෆිල්ම් එකක් බලමුද කියලා. ඒත් දැන් හැමෝටම තේරෙන ෆිල්ම් එකක් විදියට අපිට ඉංග්‍රීසි ෆිල්ම් එකක්නේ බලන්න වෙන්නේ. ඉතින් ඉංග්‍රීසි ෆිල්ම් එකක් හොය හොය හිටියා. අන්තිමේදී පර්පල් හාර්ට්ස් බලන්න පටන් ගත්තා. ටිකක් වෙලා යනකොට මෙන්න මේ විදිහට තමයි මේ තුන්දෙනා හිටියේ. මමයි නිනයි විතරයි ෆිල්ම් එක බැලුවේ.